ඉතින් මම අද ඔයාලට නත්තල් කාලේට විශේෂිත වූ උදේ ආහාරයට වගේම තේ වේලාවටත් ගන්න පුළුවන් මෘදු මෙලෙක් ගොඩක් රසවත් කැන්බරි ස්කෝන් හදන හැටි අරගෙන ආවා. අපි එහෙනම් මේ රසවත් කැන්බරි ස්කෝන් හදන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. Cranberry scone හදන්න පාන් පිටි, සීනි, baking powder, baking soda, බිත්තරයක්, butter, ලුණු, cranberry, plain yogurt අරගෙන තියෙනවා. ස්කෝන් වල glaze එක හදන්න icing sugar, fresh milk අරගෙන තියෙනවා. පාන් පිටියකට සීනි එකතු කරනවා. baking powder එකතු කරනවා. baking soda එකතු කරනවා. ලුණු එකතු කරනවා. මේ විදිහට ටිකක් මිශ්‍ර කරනවා. cool butter මේ වගේ පොඩියට කෑලි කපනවා. කෑලි කපපු cool butter ටික පිටියකට දානවා. අත හොඳින් හොදලා අතින් crumbs හදනවා. බටර් කෑලි මේ වගේ හොඳට පොඩි කරලා ඉවර වෙලා පිටි බටර් එකතු කරලා ක්‍රම්ස් හැදුනට පස්සේ plain yogurt ටික එකතු කරනවා. ඒ වගේම බිත්තරයත් එකතු කරනවා. අතින් මිශ්‍ර කරනවා. මේ වගේ බෝලයක් වගේ හොඳට එකතු වුනහම cranberry ටික එකතු කරනවා. cranberry ටික එකතු කරලා හොඳින් මිශ්‍ර කරනවා. baking tray එකට cookie sheet එකක් හරි aluminium foil එකක් හරි මේ විදිහට දාලා අරගන්නවා. මේ වගේ කෝප තුනෙන් එකක් වගේ අරගෙන අන්න ඒ වගේ ප්‍රමාණයක් මේ විදිහට බේකින් ට්‍රේ එකට දානවා. අත ටිකක් අත් දෙක ටිකක් හොඳින් හොදලා තෙමලා මේ වගේ අතින් ස්කෝන් ෂේප් කරනවා.
425ට එහෙමත් නැත්නම් සෙල්සියස් 218ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 13ක් බේක් කරන්න. icing sugar වලට fresh milk එකතු කරනවා. මෙන්න මේ වගේ ඝනකම ග්ලේස් එකක් හදනවා. හොඳින් නිමුණු ස්කෝන් වලට ගෑරුප්පුවෙන් මේ වගේ ග්ලේස් එක දානවා. ඉතින් ඔයාලත් නත්තල් කාලේ උදේ ආහාරයට තේ වෙලාවට වගේම අවුරුද්ද පුරාවටම රස විඳින්න පුළුවන් මගේ මේ කැන්බරි ස්කෝන් වලට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දීලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් බටන් එක ළඟ තියෙන පුංචි බෙල් අයිකන් එක ක්ලික් කරොත් ඔයාලට මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයිත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.